Hey, ඔය ඇඳුම කාගේද? Whose dress is this? It's yours. ඔයාගේ. It's yours. ඔයාගේ කියන ලස්සන. You didn't give me your trousers yesterday. ඔයාගේ කලිසම ඊයේ මට දුන්නේ නැහැ. And you made my mother blame me by telling lies. ඒ වගේම ඔයා අම්මට බොරු කියලා මට බැන්නේවුවා. And you hit me twice last week. ගිය සතියේ මට දෙපාරක් ගැහුවා. And there are so many things that you did. I can't remember them now. ඒ වගේම ඔයා තව ඒ වගේ ගොඩක් දේවල් කරා මට ඒවා දැන් මතක නැහැ. So you're not allowed to wear this blouse. මම ඔය හැට් නම් ඇඳන් යන්න දෙන්නේ නැහැ. So please go and change it. අනේ මේ කරුණා කරලා ගිහිල්ලා ඔක මාරු කරගන්න. ආවා මෙතන. බලාගමු. Let's see. හරි. අපි දැන් පොඩ්ඩක් මේ conversation එකේදී භාවිතා වුණු vocabulary ගැන ඒ වගේම phrases ගැන කතා කරමු. බලන්න එතනදී කිව්වා අක්කගේ චරිතේ කිව්වා You are not allowed to wear this. ඔයාට මේක ඇඳන් යන්න ඉඩ දෙන්නේ නැහැ. You are not allowed to wear this. You are not allowed. හරි? ඒ නිසා you කියන pronoun එකත් එක්ක අපි ආ කියන be verb එක අරගෙන තියෙනවා. එතකොට I උනොත් මොන be verb එකද ගන්නෙ? am. She, he, it නම් is. ඒ වගේම we, they, you නම් are. එතකොට I'm not allowed to. I'm not allowed to. For example, I'm not allowed to go there. මට එහෙ යන්න ඉඩ දෙන්නේ නැහැ. I'm not allowed to go there. She is not allowed to write a letter to him. She is not allowed to write a letter to him. ඇයට ඉඩ දෙන්නේ නැහැ ඔහුට ලියුමක් ලියන්න. She is not allowed to write a letter to him. ඒ වගේම he is not allowed to. It is not allowed to. We are not allowed to. They are not allowed to. අපිට කියන්න පුළුවන් they are not allowed to enter the premises. ඔවුන්ට පරිශ්‍රයට ඇතුළත් වෙන්න ඉඩ දෙන්නේ නැහැ. They are not allowed to enter the premises. ඒ වගේ මේ conversation එකේදී කිව්වා You made my mother blame me. You made my mother blame me. මේ වාක්‍ය හරිද? ඒ වාක්‍ය හරි. හැබැයි ගොඩ දෙනෙක් මේ make කියන වචනය මේ phrase එකේ අර්ථයත් එක්ක භාවිතා කරනකොට මෙන්න මේ වැරද්ද කරනවා. You made my mother to blame කියලා to infinitive එකකුත් මැදට දානවා. හැබැයි මෙතනදී You made my mother blame me. මෙතනදී to infinitive මේ to කියන එක මෙතනදී යෙදෙන්නේ නැහැ. අපි තව example එකක් ගත්තොත් ගුරුවරයා මට මේ ඡේදය සම්පූර්ණයෙන්ම කියවන්න සැලැස්සුවා කියන්නේ කොහොමද? The teacher made me read the whole paragraph. The teacher made me read. එහෙනම් the teacher made me to read කියලා කියන්නේ නැහැ. The teacher made me read the whole paragraph. Teacher මාට කියවන්න සැලැස්සුවා. මේ අදහසින් තමයි මෙතනදී make කියන ක්‍රියාපදේ past tense එක made ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම අපිට අවශ්‍ය නම් make ගන්නත් පුළුවන්. The teacher makes me read. The teacher makes me read. Teacher මට කියවන්න සලස්වනවා. එතනදී present tense made ආවොත් තමයි past tense වෙන්නේ. ඒකට මේ make කියන ක්‍රියාපදේ හදනවා කියන අදහස විතරක් නෙමෙයි මෙන්න මේ phrase එකේදී මේ සැලැස්සුවා සලස්වනවා කියන අදහසිනුත් make අපිට භාවිතා කරන්න පුළුවන්. I made him do the whole work. මම ඔහුට සම්පූර්ණ වැඩේම කරන්න සැලැස්සුවා. I made him do the whole work. ඒ වගේම අපිට කියන්න පුළුවන් he made me angry. ඔහු මාව තරහ ගැස්සුවා. He made me angry. මෙතනදී angry කියලා කියන්නේ adjective එක. එහෙනම් අපිට adjective එකකුත් make සමග භාවිතා කරන්න පුළුවන්. He made me angry. එහෙමත් නැත්නම් he makes me angry. Present tense. ඒ වගේම අපිට කියන්න පුළුවන් she made me happy. ඇය මාව සතුටු කරා. She made me happy. She makes me happy. ඇය මාව සතුටු කරවනවා. You made me cry. ඔයා මාව ඇඬෙව්වා. අපිට මෙන්න මේ විදිහට make කියන ක්‍රියාපදේ ඔයාලා නොහිතන පැත්තක් අරගෙන මේ වගේ phrases හදා ගන්න පුළුවන්. ඒ වගේම allow කියලා කියන්නේ ඉඩ දෙනවනේ. ඒ වගේම ඒකට similar word එකක් තමයි let කියලා කියන්නේ. Let. For example, let me go. මට යන්න ඉඩ දෙන්න. Let me go. එතකොට මේ let me එකතු කරලා connect කරලා ගොඩක් වෙලාවට native English speakers ලා කියන්නේ let me t අකුර අයින් වෙනවා. Let me go. Let me come with you. Let me do the work alone. මට තනියම මේ වැඩේ කරන්න ඉඩ දෙන්න. Let me do the work alone. Right? Let me connect කරලා යාලා කියන්නේ let me. ඒ වගේම give me කියන එකත් මෙයාලා connect කරනවා. give me කියලා කියන්නේ give me. අර sound එක omit වෙලා තියෙනවා. ඉවත් වෙලා තියෙනවා. give me
give me the money. මගේ සල්ලි දෙන්න. give me the money. give me the pen. පෑන දෙන්න. give me all I want. මට අවශ්‍ය හැමදේම දෙන්න. give me all I want. right? මේවා අපි contract කළා contractions විදියට භාවිතා කරන අපි මේවට කියනවා contractions කියලා. contractions. මම මේ වීඩියෝ එකක් එඩිට් කරනවානේ මට වතුරු විදුරුවක් ගෙනත් දෙනවකෝ. I'm editing one of my YouTube videos. Can you please bring me a glass of water? Okay, I will. මං ගේන්න. පොඩ්ඩක් ඉන්න. Wait for a while. Why are you going to bring me a glass of water? අයියෝ මට වතුරු විදුරුවක් ගෙනත් දෙන්න යන්නේ. It's because I love you. මම ඔයාට ආදරේ නිසානේ. By the way, I was about to tell you එක නෙමෙයි මම ඔයාට කියන්නමයි හිටියේ I got 1000 rupees from your wallet yesterday. මම මේ ඔයාගේ purse එකෙන් රුපියල් 1000ක් ගත්ත ඊයේ. Didn't you notice it? ඔයා ඒක දැක්කේ නැද්ද? That is the reason for bringing me a glass of water. ඒක තමයි එහෙනම් මේ මට වතුරු වීදුරුවක් ගෙනත් දෙන්න උඩ දාගෙන යන්න හැදුවේ. Give me my money. මගේ සල්ලි දෙනවා. අම්මේ මේ conversation එකේදී කිව්වා I'm editing one of my YouTube videos. එතකොට මෙතනදී meaning එක වෙන්නේ මම වීඩියෝ එකක් edit කරනවා. නමුත් මම වීඩියෝ edit කරන්නේ එක වීඩියෝ එකයි. එක වීඩියෝ එකයි මම edit කරන්නේ. මගේ YouTube videos ගොඩක් තියෙනවා. ඒ අතරින් එකක් තමයි මම edit කරන්නේ. එතකොට අපි කියනවා I'm editing one of my YouTube videos. ගොඩක් අය මෙතනදී මම වීඩියෝ එකක් එඩිට් කරනවා කියලානේ කියන්නේ. එතකොට එකක් කිව්වහම singular නේ. ඒක වචනයි කියලා හිතලා අර වීඩියෝ කියන එකේ අගට s දාන්නේ නැහැ. එයාලා කියනවා I am editing one of my YouTube video. එතකොට මොකද වෙන්නේ? සම්පූර්ණයෙන්ම වාක්‍ය grammatically වැරදි. එහෙනම් plural form එකත් එක්ක තමයි අපි එතන තියන්නේ. මොකද හේතුව තමයි YouTube videos ගොඩක් තියෙනවා. ඒ අතරින් එකක් තමයි මම edit කරන්නේ. right? I'm editing one of my YouTube videos. It's one of his poems. ඔහුට poems ගොඩාක් තියෙනවා. ඒ අතරින් එකක් තමයි මේක. It's one of his poems. ඒක ඔහුගේ එක් poem එකක්. It's one of his poems. ඒ වගේම මේ conversation එකේදී භාවිතා වුණා I was about to tell you. මම ඔයාලට කියන්නමයි ගියේ. But did I tell you? නේද මං කිව්වද? No, I didn't. මං කිව්වේ නැහැ. I was about to tell. මම කියන්නම ගියා. නමුත් මම කිව්වේ නැහැ. I was about to fall. මම වැටෙන්නම හැදුවා. But did I fall? මම වැටුණාද? නෑ. No, I didn't fall. Fortunately, I didn't fall. වාසනාවන්ත විදියට මම වැටුන්නේ නැහැ. I was about to fall. මම වැටෙන්න හැදුවා. Right? ඒ වගේම අපිට කියන්න පුළුවන් I was about to phone you. But anyway, it was interrupted. මම ඔයාට ෆෝන් කරන්නමයි හැදුවේ කරන්නමයි හිටියේ ඒ වුණාට කොහොම හරි ඒකට බාධාවක් එල්ල වුණා ඒ වගේම අපිට කියන්න පුළුවන් he was about to leave when the phone rang ඔහු leave වෙන්න යන්නමයි හැදුවේ ෆෝන් එක rang වුණා ඒ වෙනකොටම ඒ කියන්නේ ෆෝන් එක ring උනේ අරයා එළියට බහැලා යන්න හැදුවා විතරයි he was about to leave when the phone rang right මේ විදිහට තමයි අපි about to කියන මේ phrase එක මේ වචන කාණ්ඩය භාවිතා කරන්නේ මේ දැන් තමු මහා අහංකාරකමින් මහා අලි ඔළුවෙන් ඉන්නේ අපි මේ ඔයාගේ බුද්ධිමත්කම check කරලා බලමු you are such an arrogant girl let's check whether you are intelligent or not Ask me any question. මගෙන් ඕන ප්‍රශ්නයක් අහන්න. I will answer in one shot. මම එක shot එකකින් උත්තර දෙන්න. මුලින්ම සාමාන්‍ය දැනින් ප්‍රශ්නයක් අහන්න. කියනවාක බලන්න මොනර පැටික්කි කියලා මේ ප්‍රසිද්ධ වුණු කෙල්ල නටපු පෙරහැර මොකක්ද කියලා. වත් ප්‍රශ්න 10 කතරගමනේ. දන්නවනේ. By the way,
I'm filling the selection form to enter the new school. Can you please check this one? Okay, I will. Everything is okay. හැම එකක්ම හරි. No matter. You have to sign here. ඔයාලා මෙතන අත්සන් කරන්න තියෙනවා. මෙතන පෙරුවන් සරණයි කියලා ඉතින් අත්සන් කරන්නකෝ. Should I sign here? මම මෙතනද sign කරන්න ඕන? Yes, ඔතන තමයි අත්සන් කරන්න ඕන. You have to sign there. ඒ කියන්නේ පෙරුවන් සරණයි කියලාද sign කරන්න ඕනේ? ඒකද මෙතන ලියන්න ඕන? Should I sign as triple gem bless? No fool. Your signature should be there. ඔයාගේ අත්සන තමයි මෙතන තියෙන්න ඕන. අයියෝ මොඩියෝ. Did you get that even now? තෙරුවන් සරණයි. මහ ලොකු මොලකාරි. මේ conversation එකේදී by the way කියලා phrase එකක්. by the way කියන phrase එක අපි භාවිතා කරන්නේ හිතන්න අපි එක දෙයක් ගැන කතා කර කර ඉන්නවා. හිතන්න මම අහනවා how are you? How's the weather today? කොහොමද කහලුගුණේ? ඔයාට කොහොමද? How's your mother? ඔයාගේ අම්මට කොහොමද? මම එකපාරට මට වෙන දෙයක් මතක් වුණා. by the way. by the way ඒක නෙමෙයි. right? අර මට එක දෙයක් මතක් වෙනවත් එක්කම ඒ මාතෘකාවෙන් පිටපනින්න ඕන නිසා අපි මේ by the way කියන phrase එක භාවිතා කරනවා. by the way. by the way. how are you කියලා එකපාරට මේ දේ ගැන කතා කර ඉඳලා by the way ඒක නෙමෙයි. who is your English teacher? කවුද ඔයාගේ English teacher? who is your English teacher? by the way. හරි මාතෘකාවෙන් අපි වෙනස් කරනවා. මාතෘකාව වෙනස් කරනවා. මාතෘකාවෙන් පිටපනිනකොට අපි by the way භාවිතා කරනවා. ඒ වගේම අපි එතනදී අහනවා did you get it? did you get it? did you? අපි ඒක ප්‍රොනවුන්ස් කරන්නේ did you කිව්වහම හරි කැතයි. native English speakers ලා ගොඩක් වෙලාවට ඒක ප්‍රොනවුන්ස් කරන්නේ did you. j sound එකකුත් එක්ක තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. did you catch it? did you get it? did you get it කියලා කියන්නේ did you understand කියන එකටම සමාන phrase එකක්. ඔයාලට තේරුණාද කියලා තමයි did you get it කියන කෙනුත් meaning වෙන්නේ. did you get what I was saying? ඔයාලට තේරුම් ගන්න පුළුවන් වුණාද මම මොනවද කිව්වේ කියලා? Is it clear enough? Is it clear enough? ඒක පැහැදිලි ඇතිද? Did you understand? කියන එකට මේවා සමාන phrases විදියට ඔයාලට භාවිතා කරන්න පුළුවන් alternative phrases විදියට. ඒ වගේම අපිට කියන්න පුළුවන් does it make sense to you? Does it make sense to you? Do you understand කියන එකට සමාන phrase එකක්. ඒ වගේම yes I understood කියන්නේ කොහොමද? Yes I got it. එහෙමත් නැත්නම් I get it. ඒකේ present. Yes I get it. ඔව් මට ඒක තේරෙනවා. Yes I got it කිව්වහම ඔව් මට ඒක තේරුණා. Yes I could catch that. ඔව් මට ඒක catch කර ගන්න පුළුවන් වුණා. මට ඒක තේරුම් ගන්න පුළුවන් වුණා. Yes I could catch that. ඒ වගේම තේරුන්නේ නැහැ කියලා කියන්නේ කොහොමද? I couldn't catch you. Sorry. I couldn't catch you. Sorry. I couldn't catch you. මට ආව තේරුනේ නැහැ. Sorry I didn't get that. Sorry I didn't get that. මට ඒක තේරුනේ නැහැ. Negative පැත්ත. Was it clear enough? ඒක ඔයාලට පැහැදිලි වුණාද? ඒක ඔයාලට තේරුණාද? Yes it was clear now. ඔව් ඒක දැන් පැහැදිලි වුණා. Yes it's clear now. ඒක present වර්තමාන කාල වාක්‍ය. Yes it's clear now. ඔව් ඒක දැන් පැහැදිලි. Does it make sense to you? Does it make sense to you? ඔයාලට ඒක තේරෙනවද? Yes it makes sense now. ඔව් මට ඒක දැන් තේරෙනවා. It makes sense now. වගේ මේ conversation එකේදී කිව්ව you fool ඔය මෝඩයා right? මෝඩයා කියලා කියන්නේ අපි fool. ඒ වගේම මෝඩයි කියලා කියන්නේ කොහොමද? adjective එක foolish. You are very foolish. You are හරි මෝඩයි. She is very foolish. එයා හරිම මෝඩයි. Foolish. ඒ වගේම අපිට silly කියන වචනයත් භාවිතා කරන්න පුළුවන් මෝඩයි කිව්වහම she is a silly girl. ඇය හරි මෝඩ කෙල්ලෙක්. He is a silly boy. ඔහු හරි මෝඩ කොල්ලෙක්. Silly. So that's it guys. I hope you enjoyed this lesson too. මේ විදිහට මම වෙනම conversation දීලා ඒ හරහා ඔයාලට ඉංග්‍රීසි උගන්වන්නේ. ඔයාලට ඉංග්‍රීසි භාෂාව වෙනම විදියකට ටිකක් fun විදියට entertainment එකක් දෙන විදියට ඔයාලට උගන්වන්න ඕන නිසා මොකද එකම විදියට යනකොට boring නේ. So what do you want in the next lesson? ඉතින් ඔයාලට next lesson එකෙන් මොනවද ඕන? grammar video එකක්ද? spoken English lesson එකක්ද? conversation practice එකක්ද? pronunciation lesson එකක්ද? let me know in the comments වල ඔයාලගේ කැමැත්ත ලියන්න. මම ගොඩක් වෙලාවට උත්සාහ කරනවා ඔයාලගේ suggestion එක ඔයාලට අවශ්‍ය දේ videos වලින් දෙන්න. So that's it guys. Bye. See you soon in my next videos. Lots of love for you.